ලාංකේයට යෑමේ වැඩපිළිවෙල ආරම්භ කරුවා. අද කොළඹ දිස්ත්‍රික්කයේ කොළඹ නගර සභා සීමාව තුළ අපි අපේ හැම අපේක්ෂකයෙක්ම නගරාධිපති අපේක්ෂකයාත් සමගම අපි ගෙයින් ගෙට යනවා. මේ පණිවිඩය අරගෙන අපි යනවා ගෙයින් ගෙට. අපි මේ ගිය හැම තැනම අපට විශාල පිළිගැනීමක් අපට තිබුණා. අපි බලාපොරොත්තු නැති සෙනඟක් මෙතන රැස් වෙලා තියෙනවා. මේ රජය මේ ජනතාවට දීපු දුක, ඒ වේදනාව කඳුල අපිට මේ ජනතාව අද අපි දැක්කම අපිට පෙනී ගියා. ඒ නිසා අපි වැඩපිළිවෙලක් ඇතුව අපි මේ කොළඹ දිස්ත්‍රික්කේ මේ කොයිතරම් අලංකාර කරනවයි කිව්වත් අපි කියන්නේ ඒ අලංකාරය, ඒ සුන්දරත්වය මේ එක කොටසක් භුක්ති විඳින්නත් අනිත් කොටස ඒ අලංකාරය, ඒ සුන්දරත්වයෙන් දුක වේදනාව කඳුලට ලක් වෙනවා නම් ඒක අලංකාරකමක් නෙවෙයි. ඒකට සතුටු වෙන්න බෑ. අපි අලංකාර කරනවට විරුද්ධ නෑ. නමුත් අපි අද පොඩි මිනිහා කොළඹ දිස්ත්‍රික්කයේ ජීවත් වෙන්නේ වැඩිපුර මුඩුක්කුවල පැල්පත්වල ජීවත් වෙන පොඩි මිනිහා නගා සිටුවීමේ වැඩපිළිවෙලක් තමයි නගර සභාව තුළින් අපි ආරම්භ කරන එක කියන ආරම්භ කරනවා කියන එක අපි ප්‍රකාශයට පත් කරන්න කැමතියි. හෙලෝ. ජය වේවා, ජය වේවා. ගරු එක්සත් ජාතික පක්ෂ ජාතික සංවිධායක කොළඹ දිස්ත්‍රික් නායක ගරු රවි කරුණානායක මැතිතුමනි, අපගේ නගරාධිපති අපේක්ෂක මුසාමිල් මැතිතුමනි, අද මං හිතන්නේ අද අපි රටට මේ කොළඹ නගරයට දැවැන්ත මේ.